ආයුබෝවන් සුභම සුභ අලුත් අවුරුද්දකට ආසිරි ප්‍රාර්ථනා කරමින් යාල් ටීවී ඔස්සේ අපි ඔබට ගෙන එනවා සුවිශේෂී වැඩසටහන් පෙළක් මේ අලුත් අවුරුද්ද පිළිබඳව අලුත් අවුරුද්දේ චාරිත්‍ර වාරිත්‍ර ඉෂ්ට සිද්ධ වෙන පදනම ඒත් සමගම මේ අලුත් අවුරුද්ද ගත කරන්නට ඕනි කොහොමද මේ අලුත් අවුරුද්ද තුළ සැඟවලා තිබෙන සංස්කෘතික වටිනාකම් අපි ඔබට යාල් ටීවී ඔස්සේ පළමුව ගෙන එනවා පළමුව කියවම අදහස් කරේ මේ අලුත් අවුරුද්දට පෙර අතුව මේ ආකාරයට වැඩසටහන් පෙළක් ඔබට ගෙනෙන වෙනත් මාධ්‍ය නාලිකාවක් නොමැති නිසා ඉතින් මෙහෙනම් ඔබ යාල් ටීවී ඔස්සේ මේ අලුත් අවුරුදු කාලය පුරාවටම ඔබ රැඳී සිටලා මේ තුල තියෙන මේ සංස්කෘතික වටිනාකම මේ තුල තියෙන අපේ ඉදිරි පරම්පරාවට ගෙන යා යුතු දේ පිළිබඳව හොඳින් අවබෝධයෙන් යුතුව කටයුතු කිරීම ඉතාමත්ම වැදගත් වෙන නිසායි අපි මේ වැඩසටහන් පෙළ ඔබට ගෙන එන්නේ. ඉතින් මේ වැඩසටහන් පෙළ ඔබට මෙහි තියෙන වැදගත්කම එහෙම නැත්නම් මෙහි තියෙන අන්තර්ගතයේ තියෙන වැදගත්කම සලකලා නැවත නැවත නරඹන්නට අවස්ථාව සලසලා තියෙනවා යාල් ටීවී YouTube නාලිකාවට ප්‍රවේශ වෙලා. ඉතින් ඒ නිසා ඔබට මේ වැඩසටහන නැවත නැවත නරඹලා මේ අලුත් අවුරුද්දේ තියෙන සාරය උකහා ගන්න මේ අලුත් අවුරුද්දේ තිබෙන ඒ වටිනාකම් පිළිබඳව අවබෝධය ලබා ගන්නට අපේ හෙළ මංගල්‍යයන් මේ තුල කොයි ආකාරයට විකාශනය වුණාද කොයි ආකාරයට ඉදිරියට පැවතුණාද කියන කාරණා පිළිබඳව පුළුල් ඔබට දැනගන්නට ඕන අවස්ථාව අපි සලසලා තියෙනවා. ඉතින් මේ අලුත් අවුරුදු කාල සීමාව තුළදී ඔබට ඉතාමත්ම වැදගත් වෙන ඒ චාරිත්‍ර වාරිත්‍ර තුල කැපෙන දේ ඒත් සමගම මේ අලුත් අවුරුද්ද තුල විවිධ ක්‍රීඩාවන් අලුත් අවුරුද්ද තුල විවිධ අපි ලබා ගන්නා දේවල් පාන වර්ග විරේක වර්ග මේ දේවල් ගැන විවිධ කැවුම් වර්ග මේ දේවල් ගැන ඔබට බොහොම රසවත් තොරතුරු දැනගන්නට අවස්ථාව සලසලා තියෙනවා. ඉතින් ඒ නිසා ඔන්න අපි ආරාධනය කරනවා ඔබට යාල් ටීවී ඔස්සේ දිගින් දිගටම රැඳී සිටින්න මේ අලුත් අවුරුද්දත් එක්ක මේ විකාශනය වෙන වැඩසටහන් මාලාව ඔබට නරඹන්නට ඔන්න පහසුකම් සලසලා තියෙන නිසා ඔබට මේ විවිධ නම් වලින් මේ අලුත් අවුරුද්දේ චාරිත්‍ර වාරිත්‍ර ඉටු කරන ඇහිලා ඇති. නොනගතේ කියනවා, සූර්ය සංක්‍රාන්තියේ කියනවා, සූර්යා විවිධාකාරයෙන් ගමනේ යෙදුණා කියනවා. ඒත් සමගම මව පියා විදිහට මේ සූර්යා චන්ද්‍රයා සලකන දේවල් ඔබට විවිධ ආකාරයෙන් විවිධ දැනුම් පද්ධතියෙන් විවිධ තැන්වලින් එක්රස් වෙලා මේ වෙනකොට තියෙනවා. ඉතින් මේ එකතු වෙච්ච දැනුම කොයි ආකාරයටද නිවැරදිව ගලපා ගන්න. එහෙම නැත්නම් මේ අපි තේරුම් ගත්ත දේ කොයි ආකාර වෙනවාද කියන කාරණේ මේ අලුත් අවුරුද්දත් එක්ක සම්බන්ධ වෙලා. එහෙම නැත්නම් අලුත් අවුරුද්දේ චාරිත්‍ර වාරිත්‍රත් එක්ක සම්බන්ධ වෙලා කොයි ආකාරයට දිවෙනවාද? මේ අලුත් අවුරුද්දේදී අපි ගන්න පන්නරය මොන වගේ වෙනවද? මේ අලුත් අවුරුද්ද තුළදී අපි ලබා ගන්නා දේවල් අපේ ජීවිතයට ලබා ගන්නට ඕනි දේවල් මොනවාද? ඉතින් මේ පිළිබඳව අපේ ඉදිරි පරම්පරාව එහෙම නැත්නම් අපේ අනාගත පරපුර දැනුවත් කරන්නට ඉතාමත්ම අවශ්‍ය කාල සීමාවකයි අපි සිටින්නේ. චාරිත්‍ර වාරිත්‍ර අපි අත්හැර දැමුවොත් අපි නොසලකා හැරියොත් අපේ ඉදිරි පරම්පරාවට එහෙම නැත්නම් මේ චාරිත්‍ර වාරිත්‍ර රැකගන්නට සිටින ඉදිරි පිරිසට මේ චාරිත්‍ර වාරිත්‍ර නිසියාකාරයෙන් තේරුම් ගන්නට එහෙම නැත්නම් මේ චාරිත්‍රවත් කරන්නේ ඇයි කියන පදනම පිළිබඳ අවබෝධයක් ලබා ගන්නට ඉඩ අවකාශ නැති වෙන්නට එහෙම නැත්නම් අවම වෙන්නට පුළුවන්කම තියෙනවා. ඉතින් ඒ මාධ්‍ය මෙහෙවර යාල් ටීවී ඔස්සේ ඔබ වෙත ගෙන එන්නටයි අපි සූදානම් වෙන්නේ. මේ තුල ඔබගේ ජීවිතයට වැදගත් වෙන විවිධ දේවල් අපි අලුත් අවුරුද්දක් විදිහට සලකන්නේ. සූර්ය සංක්‍රාන්තිය සිට ඊළඟ වසරේ අපි එන සූර්ය සංක්‍රාන්තිය දක්වා යෙදෙන කාල සීමාව අපි
අලුත් අවුරුද්ද උදා වෙලා ඒ ගත කරන වර්ෂයේ විදිහට සලකනවා. ඉතින් මේ අප්‍රේල් වල සිට ඊළඟ අප්‍රේල් දක්වා තමයි ඒ අනුව මේ අලුත් අවුරුද්ද කියන එකේ දෙන්නේ. අර අපේ ඉංග්‍රීසි කැලෙන්ඩර් එහෙම නැත්නම් ග්‍රෙගරි කැලෙන්ඩරේ අනුව විග්‍රහ වෙන ආකාරයට නොවේ අපේ අලුත් අවුරුද්ද නිසි ආකාරයෙන් අපි ගත කරන්නේ සමරන්නේ ඒත් සමගම ඒට අවශ්‍ය පන්නරය ලබා ගන්න අපි අපේ හෙළ අලුත් අවුරුද්දත් එක්ක. ඉතින් ඒ නිසා මේ තියෙන අලුත් අවුරුද්දේ තියෙන ඒ අපූර්වත්වය ඒ සුන්දරත්වය ඒ විඳිය යුතු තත්වයන් පිළිබඳවත් ඔබට බොහොම රසවත් ආකාරයෙන් අපි ගෙන එන්නටයි මේ සූදානම් වෙන්නේ. ඉතින් මෙහෙනම් මේ අලුත් අවුරුද්දට යම් කාලයක් තියාගෙන යම් කාල පරාසයක් තියාගෙන අපි ඇයි මේ වැඩසටහන් පෙළ ඔබට ගෙනෙන්නේ කියන කාරණය දැන් ඔබට මනාව පැහැදිලි ඇති. අපි අලුත් අවුරුදු දිනය එහෙම නැත්නම් අලුත් අවුරුදු පැය කිහිපයක් අපි පාවිච්චි කරන්නට ගියා නම් ඒ කාල සීමා විතරයි අපිට ඒ කතා කරන්න වෙන්නේ බොහොම සුළු කාල සීමාවක්. නමුත් අපිට දැන් අවස්ථාව දාලා තිනා ඔබට වැඩසටහන් පෙළක් ආකාරයට මේ කටයුත්ත ගෙනෙන්නට. එහෙනම් අපි බලමු මේ වැඩසටහන් පෙළ තුල නියෝජනය වෙන සුවිශේෂී වැඩසටහනක් ඔබට දැන් ඉදිරිපත් කරන්නටයි මේ සූදානම් වෙන්නේ. අපි බලමු වැඩසටහනේ අන්තර්ගතය මොනතරම් අපිට ජීවිතයට වටිනවද කියන කාරණා. කාමයේ කරා බොහොම සුවිශේෂී වේගයෙන් ගමන් කරන මේ අශ්වයා සංකේතවත් කරමින් එහෙනම් ඊළඟට මොකටද යන්නේ මේ මහා බෙරයක් ගසමින් සංසාරයේ කැරකෙමින් මොකටද මේ ගමන් කරන්නේ මේ සූර්යයා ඊළඟට? අපි බැලුවොත් එහෙම රවිට අයිති කැති නැකතට ගමන් කරනවා කියන එක ඔබට මා පෙර වැඩසටහනේදී කිව්වා. ඉතින් මෙහිදී මේ කැත්ත නැත්තම් මේ දැලිපිහිය කියලා කියන්නේ බොහොම තියුණු දෙයක්. එතකොට මෙන්න මේ තියුණු දේ සංකේතවත් කිරීම තුළ මොකද්ද සිද්ධ වෙලා තියෙන්නේ? බෙරණින් කාමයට ඇතුල් වෙන මේ සුවිශේෂී වේගවත් ගමන යම්කිසි විදියකින් හානියට පත්වීමේ තත්ත්වයක් තමයි නිරූපණය කරන්නේ කැත්ත තුළ ක්‍රියාත්මක වීම නිසා. ඉතින් ඒ නිසා ඔබට පැහැදිලි ඇති මේ සසරේ ගමන කොයි ආකාරයෙන්ද මේ සූර්යාගේ සංක්‍රාන්තියත් එක්ක අපිට මේ නැකත් පාද රාශිය ඇසුනේ බොහොම අපූර්වත ආකාරයට පැහැදිලි වෙනවා. ඉතින් එතකොට මේ විදිහට බලද්දී මේ මේෂයේ සංකේතය බැලුවත් එහෙම මේ එළුවාගේ සංකේතයනේ කියවෙන්නේ. ඉතින් එළුවා කියලා කියන්නේ මොන වගේ සත්වයේද කියලාත් අපි බලන්න වෙනවා. මොකද මේ සූර්යා දෙන පණිවිඩය බොහොම ගැඹුරු නිසා එළුවා ගැන බැලුවත් එහෙම දකින දකින හැම දෙයකටම හොම්බ දාන්න නෙළුව කැමති. ඉතින් ඒ නිසා මේ කටයුත්තත් ඔන්න මේ සංක්‍රාන්තිය තුළ අපිට පණිවිඩයක් ලබා දෙනවා. ඒ තුළ උලාකෑම එහෙම නැත්නම් නිකටපෑම වගේ දේවල් වලත් මේ සහජ ගති අපේ ස්මතු වෙන ස්වභාවයන් ඔන්න කියවෙන තැනක් බවට පත් වෙනවා. මේෂයට ආපු මේ සූර්යාට වන්නේත් අන්න ඒ විදිහටමයි. සූර්යාට ඒ තියෙන ස්වરૂපයත් එක්කම තමයි ගත කරන්නට අපේ ජීවිත ඇතුලේ ගත කරන්නට තියෙන්නේ කියන ඒ ඉඩකඩ සීමාවත් එහෙම නැත්නම් ඒ හැසිරීමේ තියෙන සීමාවත් මේ එළුවාගේ සංකේතය ඇසුරෙන් අපිට කියලා දෙනවා. සූර්යා ගැන බැලුවොත් එහෙම සූර්යා නියෝජනය කරන්නේ මේ අපේ භවය. එතකොට මේ භවය නියෝජනය කරමින් ඒ භවයට වන සිද්ධිය මේ තුල කියාපාන බොහොම අපූර්වත තැනක් බවට මේ සූර්ය සංකේතය පත් වෙනවා කියන කාරණේ ඔබට පැහැදිලි ඇති. ඒ නිසා මේ පිළිබඳව ඔබ හදාරන්න මේ බොහොම රසවත් කාරණයක් කියන එකත් සිහිපත් කරමින් අද දින වැඩසටහන අපි නිමාවටපත් කරනවා. ආයුබෝවන්. පොඩ ඉඳලා ගහමු නේ මල්ලී.